කොපි කරන්නත් බැරි, සම කරන්නත් බැරි වැඩසටහනක්. ලංකාවේ දැවැන්තම ප්‍රතිඵල බිහි කරපු පුනරීක්ෂණ පන්තිය. පුතාලා අපි ඉන්නේ දකුණු ආසියාවේ විශාලතම කුළුණේ ලංකාවේ තියෙන ස්පීඩ්ම ලිෆ්ට් එක ඇතුලේ. තප්පර 49ක් ඇතුළත තට්ටු 29ක් මීටර් 300ක් විතර උඩට යනවා. ඒ කියන්නේ තව පොඩ්ඩක් වෙලා යනකොට අපි නෙළුම් කුළුණේ උඩටම ගිහිල්ලා ඉවරයි. මට කියන්න ඕන වෙන්නේ මේ චුටි දේ. මේ වගේ වේගෙන් ලිෆ්ට් එකක උඩට යන්න පුළුවන් වුණාට අපිට අධ්‍යාපන ගමන් මගේ ඒ තරම් ඉක්මනට තප්පර ගානකින් යන්න බෑ. ඔයාලට ඕන නම් අධ්‍යාපනයේ ඉහළටම යන්න. අධ්‍යාපනය ඇතුලේ හීනි පැත්තටම යන්න. ඒ වෙනුවෙන් අපිට යම් කැපකිරීමක්, වෙහෙසක්, මහන්සියක් දරන්න වෙනවා. අපි දැන් තප්පර ගණනාවක් ඇතුළත උඩටම ඇවිල්ලා ඉවරයි. අපි ඉතුරු ටික එළියට ගිහලා කතා කරමු. අපි ළමයි අධ්‍යාපනය කියලා කියන්නේ අපි දන්නවා ජීවිතේ අත්තටුව. 2026 උසස් පෙළ විභාගෙට ආර්ථික විද්‍යාව විෂයයෙන් වෙන ඉන්න සූදානම් වෙන ලංකාවේම අපේ දරුවන්ට වටිනාම පණිවිඩයක් දෙන්නයි මම මේ ලෑස්තිය. අපි හරියටම 9 වෙනි ඉරිදා 7:30 ඉඳන් මුළු ලංකාවම ආවරණය කරමින් ලංකාවේ දැවැන්තම පුනරීක්ෂණ පන්ති ආර්ථික විද්‍යාව විෂයට ආරම්භ කරන්න සූදානම්. පුතාලා මතක තියාගන්න. අපි හැමදාමත් කරගෙන ගියපු වැඩසටහන කොපි කරන්නත් බැරි, ඒක නිසා කිසිදාක සම කරන්නත් බැරි වැඩසටහනක්. ලංකාවේ දැවැන්තම ප්‍රතිඵල බිහි කරපු පුනරීක්ෂණ පන්තිය. මම ආරාධනා කරනවා අධ්‍යාපනයට අත්තටු සොයන දිනන්න උත්සාහ කරන ජීවිතේ ඉහළටම යන්න කැමති දරුවෝ හැමෝටම ඉහළටම යන්න ඔයාට හොඳම අත්තටු දෙන ආර්ථික විද්‍යා පුනරීක්ෂණ පන්තියත් එක්ක සම්බන්ධ වෙන්න. පළවෙනි දවසේ ඇවිල්ලා බලන්න. එතනින් පස්සේ ඔයාට පුළුවන් තීරණය කරන්න ඔයාගේ අනාගත ගමන් මඟ කොහොම අපිත් එක්ක සැලසුම් කරනවද කියලා. හැමෝටම ජය වේවා.